අද අපි හිතුවා ට්‍රිප් එකක් යන්න. අපිට මේ අද නිවාඩු දවසක්නේ. ඉතින් කේක් හදලා ඊට පස්සේ මං ඇත්තටම මොනවද සම්පෝස ටිකකුත් හදාගත්තා. ආ තේ එක කොහො තේ එකත් හැදුවා උදේ නෙස්කැෆේ එකක් මේ කට්ටිය ඉතින් සීතලටත් එක්ක නෙස්කැෆේ කැමතිනේ. මේ නෙස්කැෆේ එකකුත් හදලා දැන් ඉතින් හරි තව පොඩි බඩු ටිකක් මගදී ගන්න ඕනේ. කේක් ඊයේ රෑ හැදුවේ ඇත්තටම බටර් කේක් එකක්. මේ දැන් ඉතින් යන්නයි තියෙන්නේ. ඊට පස්සේ මම හිතුවා ඇත්තටම අද ඩෙනිම් එක ඇඳලා ඒකට ගැලපෙන ග්‍රීන් ස්වෙටර් එකක් දාන්න හිතුවා. මොකද අද ඒක මගේ අනික ෆේවරිට් කලර් එක. මේ අද ටිකක් මේක මං ඇත්තටම ගත්තේ කොහෙන්ද? ආ නෑ එදා H&M ගිහිල්ලා තිබුණ නැති හින්දා මං පස්සේදී ටාගට් එකෙන් මේක ගත්තේ. ඇන්දෙත් නෑ ගත්තට. ඊට පස්සේ මං හිතුවා අද ඇත්තටම අවුව දවසක් නෙමෙයි මං කැප් එකක් ගත්තා කෝකටත් ඉතින් කියන්න බෑනේ. මෙහි අනික කොහොමත් කියනවා මේ වෙදර් ඇප්‍රොප්‍රියේට් අඳින්න කියලා. ස්කින් මේ හමටත් හොඳ නෑ කියලා. ඒක හින්දා මම හිතුවා කැප් එකක් කෝකටත් දාගන්න ඒනට අද මම හිතන්නේ නෑ අද අවුව වැටෙයි කියලා. සේ ටිකක් වෝම් වෙන්න මං තව එකක් දාගන්නවා එළියට. එතකොට දෙකක්නේ ලේයර්ස් දෙකක් කියන්නේ more than enough. ඊට පස්සේ ටිකක් වෙදර් එක ගොඩ කෝල්ඩ් වුණොත් මම ගත්තා මේක කත්මණ්ඩුද කො බලන්න. ආ ඔව් ඒ ජැකට් එක මේ ඒකත් දාගමුකෝ අපි. කෝකටත් කියන්න බෑනේ. ඉතින් ඔන්න ඔය ටික තමයි මං අද අඳින්න හිතුවේ. ආ මට අමතක වුණා. ෂූස් දෙක මොකද්ද මං දාන්න හිතුවේ? මං හිතුවා ඔන්න වයිට් දෙක හොඳයි කියලා අද. මං හිතනවා මේ අවුට්ෆිට් එකට වයිට් ෂූස් දෙකක් යයි කියලා. ඉතින් අපි බලමු ඇඳලා.